හලෝ කොහොමද? ඔන්න අපේ ඊළඟ vlog එක මේක. අපි අද යනවා පොඩි ගමනක්. මැඩම් නම් හොඳටම නිදි. වාහනේට නැග්ග ගමන් ඉතින් එයා හිතන්නේ ඇඳට ගියා කියලා තමයි. මහ වැස්සේ තමයි ඉතින් අපි මේ ගමන යන පිටත් උනේ. වෙන වැඩකටත් එක්ක එළියට ආවේ. ඊට පස්සේ අපිට හිතුණා බඩට මොනවා හරි දාගන්න ඕනි කියලා. ඉතින් අපි අලුත් කඩේට යන්න හිතුවා. අපි බලමු ඉතින් අලුත් කඩේ ගියාම මොනවද කරන්නේ? අපිට මොකද වෙන්නේ? අපි මොනවද කරන්නේ? අපි මොනවද කන්නේ කියලා. ඔහොමම ඉන්නේ නම් අලුත් කඩේට එනකොට වැස්ස තවත් වැඩි කරා. ඉතින් වාහනේ එළියට නම් බැහැ ගන්න බැරි වුණා. හස්බන්ඩ් කඩේකට ගිහිල්ලා කන්න චිකන් බන් එකක් විතරයි ගත්තේ. මොකද අපි ගිය දවසේ සන්ඩේ දවසක් ඒ වුණාට කිසිම හැපෙනින් එකක් නැහැ මේ වැස්ස නිසා. ෂොප් කරන කට්ටියත් කැම ටික එළියට දාගන්න බැරුව ලත වෙවි ඉන්නවා. අපි ඉතින් හස්බන්ඩ් වැස්ස තෙමි ගිහිල්ලා කෑම අරගෙන එනකන් මැඩම්ගේ කෝලම් බල හිටියා. ඇත්තටම අපි ලොකු බඩගින්නක් එක තමයි මෙතනට ආවේ. එනකොට මේ මට නම් හෙන අප්සෙට් මේ මුකුත් කන්න ගන්න බැරි වෙච්ච එක බබා නිසා වැස්ස බහැලා යන්නත් බැහැනේ. අලුත් කඩේ ඇවිල්ලා තියෙන කෙනේ දන්නා මේ හරේ තියෙන ෂවර්මා සෑන්ඩ්විච් එතකොට වන් ෂොට් එක කජ්ජාපතම් අන්න ඒවත් තියෙනවා මෙන්න මෙතන. ඒ උනාට ඉතින් අද මුකුත්ම නැහැ. ඇස්සෙම කොල්ල කුරුටු ටිකක් එක තැනක ක්‍රිකට් ගහනවා තව තැනක ෆුට්බෝල් ගහනවා. ඉතින් ඔහොම තමයි එදා අලුත් කඩේ තිබ්බේ. එන ගමන් අපි ගියා වත්තල තලප්ප කට්ටියකට බිරියානි කන්න. දැන් මම මේ මට ලෝකේ තියෙන අමාරුම වැඩේ කරන ගමන් මෙනු එකකින් මට කෑම එක සිලෙක්ට් කරලා දැන් ඉතින් මේ බල ඉන්නවා වේට කෙනෙක් මෙතනට එනකන් හැමෝම එතනින් යනවා. මං කොච්චර කතා කරත් බැලුවේ නැහැ. ඉතින් හස්බන්ඩ් උත් hina වෙනවා. එයාසේ බඩගින්නත් වැඩි වෙලා කොහොම හරි එක්කෙනෙක්ට මං කතා කරන එක ඇහිලා ආවා. අපි ඕඩර් එක දැම්මා. කන වෙලාවේ මුකුත් වීඩියෝ කරේ නැහැ. මට වීඩියෝ කරන්න මතකත් නැහැ කෑම එක ආවට පස්සේ. ඉතින් කෑවා. අපේ හේසල් බබා නම් චුට්ටක්වත් දඟ නැහැ. කොයි හරි ගියාම ඇත්තමයි චුට්ටක්වත් දඟ නැහැ. හරිම සංවර විදියට ඉන්නවා. ඉතින් අපිට කිසිම කරදරයක් නැතුව එයාව බලා ගන්න හරිම ලේසි. දඟලනවා. ඊට පස්සේ මම බේබි චා එකක් රික්වෙස්ට් කරා ඒගොල්ලන්ගෙන්. බේබි චා එකේ හිටියේ නැහැ. හිටගෙන ඉන්නවා නම් කමක් නැහැ. එතෙන්ට වෙලා හුරතල් වෙවි කෑ ගහනවා අනිත් අයට ඩිස්ටර්බ් වෙන විදියට. ඔය වගේ ඉතින් බොරු සෙල්ලම් කර මම හිතන්නේ විනාඩි 20කට වැඩි අපි උතන හිටියා ඕඩර් කරපු කෑම එක එයාලා අපිට සර්ව් කරනකම්. ඇත්තටම ආයෙනම් තලප්ප කට්ටිය යන්නේ නැහැ කියලා මම හිතුවා. මොකද හිතුවට ඔයිට කලින් එකපාරක් මං කාලා තියෙනවා. එදත් කෑම රහක් තිබ්බේ නැහැ. අද බඩගිනි නිසාමයි ආවේ. අද කෑම නම් කිසිම රහක් නැහැ.
ඒ විදිහට තමයි ඉතින් අපේ එදා දවස ගෙවුනේ. අපි දැන් යන්න හදන ගෙදර. දැන් රෑ වෙන්නත් ළඟයි. එහෙනම් මතක් කරලා subscribe කරන්න, like එකකුත් දාන්න. bye bye.